ඔන්නට අනියා ඔයාට කැමති ඕනි මැද්මක් ගන්න හරිද අනේ ඔයා කොච්චර හොඳද පැටියෝ ඔයාට ඇති වෙනකන් ඇඳුම් ගත්තා නේද දැන් හරිනේ ඔව් පැටියෝ හිතේ හැටි ඇඳුම් ගත්තා ඔයා හින්න තමයි ඉතින් හැවදියම්ම මං ඔයාට ගොඩාක් ආදරෙයි අනේ ඉතින් හරි හරි අපි ඉක්මනට ගෙදර යමුකෝ කො නගින්නකෝ කායකට අනේ බබා මේ ඔතන කායක නතර කරන්නකෝ අර අතන පේන අයිස්ක්‍රීම් කඩෙන් අයිස්ක්‍රීම් එක කරන් දෙන්නකෝ මට මොකද මොකද මේ එකපාරටම අයිස්ක්‍රීම් කන්න හිතිලා ආ ඉන්නකෝ මං අරගෙන එන්න වාහම ඉන්නකෝ කායකට වෙලා ආ හෙලෝ උපුල් වැඩේ හරි සඳුන් ගියා අයිස්ක්‍රීම් කඩේට ආ හරි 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 බබා මේ ඔයාට ඕනි මේ චොක්ලට් අයිස් එකක්ද වැනිලා අයිස් එකක්ද මට චොක්ලට් එකක් ගේන්න චොක්ලට් එකක් ගේයි චොක්ලට් තව ටිකකින් චොක්ලට් වෙයි තමසෙට එනවා මෙතන චොක්ලට් අයිස් කේක් හරි බබා ඔහොම ඉන්න මම ඉක්මරට එන්න අම්මා අඩෝ සක්වලයා උපුල් අයියට කෝල් එකක් කරන් දීපන්කෝ හරි රාජෝ අයියා මේ අරන් දෙනවා මේ අරන් දෙනවා හෙලෝ උපුල් අයියා මේ රාජෝ අයියා කතා කරන්න ඕනෙලු හා දෙන්නම් දෙන්න ඉන්න උපුල් අයියා වැඩේ නම් ඉතින් 100% ඈ දුන්නා ඉතින් ඇඬෙන්නම ආය අතප්පයක් කැඩෙන්නම අප්පව ඉතින් ඈ මේ රාජු වැඩක් කරොත් දන්නවනේ ඉතින් උපුල් අයියා අපේ ගාන කොහමද ගන්නේ හරි උපුල මං එන අවස්සලයි පැත්තේ එනම් තිබ්බ උපුල් අයියා ජය වේවා අය වැඩක් තිබ්බ කියන්න ඈ හරි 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 උපුල් අයියා සක්වලයා වාහනේ ගනින්කෝ මට තව පොඩි ගමනක් යන්න තියෙනවා ඒකටත් ගිහිල්ලෙමු මේ ඔය වාහනේ ඉස්සර බෆර් එකේ තියෙන ලේ පැල්ලම පිහලා දාපන් ඈ නැත්තම් නෝන්ඩි තින් ටක් ගාලා පිහලා දාපන්කෝ හරි හරි රාජු අයියා වැඩක් කිව්වොත් ඇයි මේ නොකර ඉන්නේ නැන්නේ මේ සක්වලයා පිහලා දාන්නම් අනේ සඳුන් ඔයාට ගොඩක් අමාරුද මේ නිකටයි ඔළුවයි තමයි පොඩ්ඩක් රිදෙන්නට ආනියා ඕක අඩු වෙලා යයි මේ සඳුන් ඒක නෙවෙයි ඔයාට මේ ඩොකියුමන්ට් එක සයින් කරලා දෙන්න පුළුවන්ද මට මොකද ටානියා මේ හදිස්සියම මේ ඩොකියුමන්ට් එක අස්සම් කරන්නේ අම්මෝ බෙල්ල අනේ නෑ නෑ සඳුන් දැන් ඉතින් ටික කාලයක් යනකම් ඔයාට ඔෆිස් එක පැත්තේ යන්න වෙන්නෙත් නෑනේ ඒකෙන් ඉඳන් මම මේ වැඩ ටික බලා ගන්නම් ඒකයි මේ සයින් එක දාලා දෙන්න කියන්නේ ඔව් නේද ටානියා තව කොච්චර කාල යනකම් මට මෙහෙම ඉන්න වෙයිද දන්නේ නෑනේ එච්චර කාලයක් ඔෆිස් එකේ වැඩ පාඩු වෙන දෙන්නත් බෑනේ කොහොද දෙන්නකෝ මං සයින් කරලා දෙන්නම් ඔයාට ඔන්න හරි ටානියා දැන් සයින් එක දාලා තියෙන්නේ දැන් ඔයාගේ තමයි මේ හැම දෙයක්ම අනේ ඔයා බය වෙන්න එපා සඳුන් මම මේ හැම දෙයක්ම හොඳට බලා ගන්නම් මම පොඩ්ඩක් එළියට ගිහින් එන්නම් ඔයාගේ දවල් බෙහෙත් ටික මම ආපුවාම දෙන්න ඔයාට මොකක් හරි ඕන නම් මට කෝල් එකක් දෙන්නකෝ හරිද එහෙනම් මං ගිහින් එන්නම් පරිස්සමට ඉන්න පැටියෝ හරි ටානියා ඔයත් පරිස්සමෙන් ඉක්මනට එන්න මොනවද ටානියා මෙච්චර වෙලා කරේ මං දැන් ඇවිල්ලා කොච්චර වෙලාද බලන්නකෝ ඔයාට වගේ නෙවෙයිනේ උපුල් මට අර කරදරකාරියත් බැලන්ස් කරලා එන්න බෑ සැකෙ හිතෙන්නේ නැති වෙන්න ඔන්න අප වැඩේ නම් හරි මං සයින් එක ගත්තා කොහොම හරි ඔයාගේ ප්ලෑන් එක ඉන්න තමයි හැම දෙයක්ම මොම් මොකක් ඔයා සයින් එක ගත්තද සඳුන්ගේ නෑ ඔයා නම් මාර කෙල්ලෙක් තමයි යෑ ටානියා අයිතින් දන්නවනේ මේ ටානියාගේ වැඩ ඔයා වෙනුවෙන් මට කරන්න බැරි දෙයක් නෑ උපුල් කොකෝ ෆයිල් එක දෙන්නකෝ මට බලන්න අම්මටම සිරි දැන් නම් වැඩේ ගොඩේ ගොඩට ආනිය ඈ ඔන්න එහෙනම් කැනඩා යන්න ලැහැත්ති වෙලා ඉන්න ටානියා ඔන්න දැන් වැඩේ හරි ටානියා මම මේ ඩොකියුමන්ට් එක දීලා අපි දෙන්නාගේ ටිකට් දෙකයි අපිට ඕනේ බඩු ටිකයි මම ලැහැත්ති කරගන්න හෙට උදේ 7 වෙද්දි
ඔයා හරියටම හන්දියට ඇවිල්ලා ඉන්න ඕනේ හරිද මං ඔයාව ගන්න එතෙන් එන්න ඊට පස්සේ ඉතින් අපි දෙන්න කෙලින්ම ඉතින් කැනඩාව වල තමයි ඈ අනේ කොච්චර ෂෝක්ද මට නම් ඉවසිල්ලක් නෑ කැනඩාවට යනකම් මේ ඒක නෙවෙයි සඳුන්ට අපි මොකද කරන්නේ සඳුන් තාම පණ පිටින් ඉන්නවනේ අපි දැන් ඌට මොකද කරන්නේ දැන් නම් ඉතින් ඌ ජීවත් වෙලා හිටියත් වැඩක් නෑනේ නේ ඌට ඇති දෙයක්ුත් නෑනේ ටානියා නිකමෙන්නේ දැන් මෙහෙම කරන්න හෙට උදේ ඔයා අතන හන්දියට එන්න කලින් සඳුන් උදේ බෙහෙත් වේල දෙනවනේ උදේ බෙහෙත් වේල දෙද්දී වතුරයකට වසකුප්පියෙන් බින්දු දෙකක් දාලා දෙන්න එතකොට වැඩේ හරි එතකොට සඳුනුත් ඉවරයි ඔක්කොම වැඩේ ගොඩ අපි දෙන්න එහෙම කරන්න එතකොට අවුලක්ම නෑනේ හරිද අනේ උපුල් මට මොකද්ද වගේ උපුල් කොහමද මං එහෙම දෙයක් කරන්නේ යාට අනේ මේ ටානියා ඕක ජීවත් වෙලා හිටියොත් මේවා හදිසිය දැනගත්තොත් අපි දෙන්නටම හිරේ තමයි ඉන්න වෙන්නේ ඒකින්ද කිව්ව දෙයක් කරනවා ටානියා මෙච්චර ගේමක් ගහලා අන්තිමට ගේ මාට්ටු වෙන්නද කියන්නේ අනේ මේ අර වස දීලා දාන ඕකට මොනරෙද්දත් හරි හරි උපුල් කෑ ගහන්න එපා ඉතින් ඔයා කිව්ව විදිහට මං කරන්න එහෙනම් උදේ 7 වෙද්දි මං අතන හන්දියට ඇවිල්ලා ඉන්නම් ඔයා එන්න ඕනි මාව ගන්න හරිද ආ හරි හරි ටානියා මං උදේ 7 වෙද්දි හරියට මෙතෙන් එන්න එහෙනම් මං දැන් යන්න මේ ඩොකියුමන්ට් ටික දීලා අපේ ටිකට් ටික අපේ බඩු ටික ලෑස්ති කරගන්නත් එපා නැත්නම් ඒවටත් වෙලා යනවනේ එහෙනම් ටානියා මං ගිහින් එන්න වෙලාව මතකනේ උදේ 7 වෙද්දි හන්දියට ඇවිල්ලා ඉන්න ආ සඳුන් ඔයා මේ බෙහෙත් ටික බීලා ඉන්නකෝ ඔන්න හරි ටානියා බිව්වා අම්මෝ ලුවන රිදෙනවා ආමේ වීදුර ගන්නකෝ දැන් මොකද සඳුන් ඔයාට අඩුවක් දැනෙනවද දැන් නම් ඉතින් ඔලුව විතරයි ටානියා රිදෙන්නේ ඕකත් හරියයි හරි හරි එහෙනම් කමන්නේ ටානියා ඔයා කොහෙද මේ යන්නේ බඩු බෑග් එකකුත් අරගෙන මට සමා වෙන්න සඳුන් මම මෙහෙන් යනවා මොකක් ටානියා මොනවද මේ කියන්නේ ඔව් සඳුන් මං යනවා යන්නම ආයි කවදාවත් එන්නේ නැහැ මම මේ හැම දෙයක්ම කරේ ඔයාගෙන් අර සයින් එක ගන්න ඕනේ ඉඳ මට සමා වෙන්න සඳුන් අනේ ටානියා මොනවද ඔයා මේ කියන්නේ මට තේරෙන්නේ නැහැ මොනවත් අනේ ඇයියනේ මේ මං යනවා සඳුන් මං ඔයාට කවමදාකවත් ඇත්තට ආදරේ කරේ නැහැ මම මේ හැම දෙයක්ම බොරුවට කරේ එහෙනම් සඳුන් මං යනවා අනේ අනේ ටානියා ඉන්නකො ටානියා අනේ ඇයි මේ ටානියා අනේ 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 ටානියා ඉන්නකො ටානියා අනේ අනේ ටානියා ඉන්නකො අනේ අනේ ටානියා ඉන්නකො මගේ බබුව වෙලාව නම් හරියටම 7යි ඒත් උපුල් තාම නෑනේ 7යිනේ තව ටිකක් බලමු එයි මොන වුණත් මට සඳුන්ඩ කරපු දේ නම් මගේ හිතට හරි නෑ මෙච්චර ආදරය කරලත් මං සඳුන්ඩ මෙහෙම දෙයක් කරන්න අයියෝ මං වහදාලා දුන්න සඳුන්ඩ අනේ දැන් සඳුන්ඩ මොනවා වෙලාද දන්නේ අයියෝ මට තේරෙන්නේ නෑ මෙහෙන් ගියපම හැම දෙයක්ම හරියයි දැන් උපුල් එයිනේ අයියෝ දැන් පෑකෝ ගියා උපුල් තාම නෑනේ කෝල් එකක් කරන් බලමු මොනවා ෆෝන් එක වැඩ කරන්නේ නෑ නුපුල්ගේ කවදාවත් නැතු ඒ මොකද තව පාරක් කරන් බලමුකෝ මොනවා ඒ ෆෝන් එක වැඩ නෑ අයියෝ මොකද මන් දැන් කරන්නේ අඩේ උපුල් මාව රවට්ටවවද්ද මන් දැන් මොකද කරන්නේ දෙයියනේ අයියෝ අයියෝ පුතේ තමුදේ මාව හොඳටම රවට්ටවුවා මගෙන් පේපර්ස් ටික අරගෙන තමුදේ විතරක් අන්තිමේට ගොඩ ගියා අයියෝ මම දැන් මොකද කරන්නේ අනේ සඳුන් සඳුන් මට සමාවෙන්නකෝ සඳුන්
අනේ නෑ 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 අනේ සඳුන් කතා කරන්නකො සඳුන් අයියෝ මං වගේ බෝකාරියක් අනේ සඳුන් මට ඔයාගේ ආදරේ තේරුම් ගන්න බැරි වුණා මම හොඳටම රැවටුණා සඳුන් අනේ සඳුන් කතා කරන්න අනේ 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 සඳුන් අනේ දෙවියනේ මම කොච්චර බෝකාරියක්ද අනේ සඳුන් අනේ සඳුන් මන්නේ කොහොමද ජීවත් වෙන්නේ මට සමා වෙන්නේ සඳුන්